ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ coleslaw salad එක හදන විදිය. මේක ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට KFC යනකොටත් මේ ඔයගොල්ලන්ට කන්න හම්බ වෙනවා. ඉතින් මේක ඉතාමත් ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් මේක මම අද ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඔයගොල්ලන්ට ගෙදර ඉඳන්ම මේක ලේසියෙන් හදාගන්න පුළුවන් විදිය. අපි බලමු මේකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි තියෙන්නේ අපිට මේ ගෝවා. ඉතින් මේකේ අපි ගොඩක් වෙලාවට මේ හොඳට පිරිසිදුව හොඳට හොදලා කරලා ගන්න ඕනේ. මේකෙදි ගොඩක් මෝරලා තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න එපා. එතකොට මොකද ඒකේ රසය වෙනස් වෙනවා. මොකද අපි බලන්න මේ ලපටි ගතිය ගන්න. ඒක තමයි මේ අපිට මේ වගේ සලාඩ් එකක් හදද්දී අවශ්‍ය. ඒ වගේම මේ දම් පාට ගෝව එකත් මට අවශ්‍ය වෙනවා. ඒකිනුත් ඒ විදිහටම ගොඩක් වටේ මෝරලා තියෙනවා. ඒ වයින් කල්ලි වල අපිට පුළුවන් මේ හොඳ ටික මේ සලාඩ් එකට ගන්න. අපි සලාඩ් එකක් නිසා තමයි අපි මේ විදිහට ඒක පාවිච්චි කරන්නේ. ඊළඟට අපිට කැරට් අවශ්‍ය වෙනවා. ඊළඟට විනිගර් අවශ්‍ය වෙනවා. නමුත් මම විනිගර් පාවිච්චි ගන්න නිසා මම දෙහි පාවිච්චි කරනවා. ඊළඟට මට ලුණු අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි මයනේස් සෝස් එක. ඊළඟට මේ අවශ්‍ය වෙනවා මට මෙතනදී පැණි ටිකක් මී පැණි. මොකද ඒක ඔයගලන්ට සීනි පාවිච්චි කරන්න පුළුවන්. නමුත් සීනියට වඩා හොඳයි මේක මී පැණි පාවිච්චි කරනවා නම් වඩාත් හොඳ නිසා මම මී පැණි පාවිච්චි කරනවා. ඒ වගේම ඩිජොන් මස්ටර්ඩ් එක. ඒකෙදි පොඩ්ඩක් පොඩි සරක් තියෙනවා. ඒක තමයි මේකට හොඳට අවශ්‍ය වෙන්නේ. ඒ නිසා මම මේ ඔයගලන්ට පෙන්නන්නේ නැති මේක සුපර් මාකට් එකෙන් ගන්නත් පුළුවන්. මේක මම කාලා බැලුවොත් පොඩි හොඳ කික් එකක් තියෙනවා. ඉතින් ඒක තමයි මේකට අවශ්‍ය වෙන්නේ. මේක ඩ්‍රෙසින් එක හදාගන්න. ඉතින් ඒක තමයි මම අදාරන් තියෙන්නේ. අපි බලමු මේක හදන්න කියලා. ඉතින් අපි මුලින්ම මේ ගෝව ටික කපා ගමු. ඉතින් මුලින්ම කරන්නේ මම මේක හීනෙට පුළුවන් තරම් හීනෙටම කපා ගන්න. හීනෙට කපන තරම තමයි මේක. මොකද මේක සලාඩ් එකක් නිසා ලොකු මේ මහතර දාන්නේ නැහැ. ඉතින් හීනෙටම මේ විදිහට හීනෙටම කපා ගන්න. මේ සලාඩ් එකට අවශ්‍ය වෙන්නේ අන්න ඒ වගේ හීනෙටම කපා ගන්නවා. ඉතින් මම මේකට කපා ගත්තා. මොකද දෙකෙම දාන්න නිසා ගොඩක් ඕනේ. ඉතින් මේක ඔයාලට පේනවා නම් මේක ලොකු දිගයි කියලා මේ විදිහට දෙකට නැවත වතාවක් කපා ගන්න පුළුවන්. ටික පොඩි කැලි වෙන ඒකල්ල මේ විදිහට බෝල් එකකට දාගන්න. ඒ වගේම අපේ දම් පාට එකත් ඒ විදිහටම කපා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ දම් පාට එක නැත්තම් ප්‍රශ්නයක් නැහැ. මේ ඔයගොල්ලෝ මේ සුදු පාට එකෙන්ම මේ ගෝව එක මේ සලාඩ් එක හදා ගන්න පුළුවන්. මේක පුළුවන් තරම් හීනෙටම කපන්න මේක. මේ බතක තියාගන්න මෙන්න මේ නාරට විතරක් දාන්න එපා. මේක වෙනම අයින් කරගන්න ඕනේ. නමුත් මට ඒක අල්ල ගන්න පුළුවන් නිසා මම ගලවලා අයින් කරගෙන මම මේ විදිහට තියෙනවා. මේක කවදාවත් දාන්න එපා. ඉතින් මේ විදිහට මේකත් කපා ගත්තා. ඊට පස්සේ මේකත් මේ විදිහට පොඩියට කපා ගන්න. ඒක කළා මේකත් එකට කලවම් කරන් දාන්න. ඊළඟට කැරට් එක. කැරට් එක ඔයගොල්ලන්ට මේ වගේ ග්‍රේට් කරගන්න පුළුවන්. ඉතින් හරි ලේසි. මේ විදිහට මේ ගානට කරගත්තා. ඊට පස්සේ මේක මේ විදිහට අයින් කළා. මේකත් එක දාගන්න ඔක්කොම. ඒ දාලා ඊට පස්සේ මුලින්ම මේක හොඳට මේ විදිහට කලවම් කරගන්න. ඔයගලන්ට ග්‍රේට් කරන්න නැත්නම් අතින් කපා ගන්න පුළුවන්. ඒත් කපද්දිත් මතක තියාගන්න හීනෙටම කපා ගන්න. මේ වගේ ඉස්සෙල්ලා කලවම් කරගන්න හොඳට. මතක තියාගන්න මේකට ඔයගොල්ලෝ මේ ඩ්‍රෙසින් එක හදලා දාද්දි ඒක ගොඩක් වෙලාවට මේ කන වෙලාවට වගේ දානවා නම් වඩාත් හොඳයි. නැත්තම් මේ ක්‍රිස්පි ගතිය නැති වෙලා යනවා. right මේ ටික දැන් අපි යමු ඩ්‍රෙසින් එක හදාගන්න. ඉතින් මම මේ ඩ්‍රෙසින් එක හදාගන්නේ හරිම ලේසි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මේක සුපර් මාකට් එකෙන් ගන්න පුළුවන්. මේ වගේ මයනේස් සෝස් එක. මේක හදන විදි කීපයක් තියෙනවා. සමහර ඒවා හදන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ යෝගට් පාවිච්චි කරලා හදන්න පුළුවන් මේකම. දැන් මේ මයනේස් වෙනුවට ඔයගොල්ලන්ට යෝගට් එකකින් මේ විදිහට අරගෙන මම මේ දාන ටික දාලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම දුණු ස්පයිස් කරගන්න මේක දුණු වැඩි කරගන්න එපා පරිස්සමෙන්. ඊළඟට තමයි ඩිජන් මස්ටර්ඩ් ටීස්පූන් එකක්. ඊළඟට දෙහි පැයක දෙහි ටික
තියෙවි. මොකද ඔයාලට මේක මේ දෙහි නැත්තම් පාවිච්චි කරන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ විනිගර් එක. ඉතින් දෙහි තියෙනවා නම් මම මේක පාවිච්චි කරනවා තාමත්. ඊළඟට මම මී පැණි මේ විදිහට මම ගන්නවා. ටේබල් ස්පූන් එක ප්‍රමාණයක්. ඒක ඉතින් ඔයගලට කැමති නොදා ඉන්නත් පුළුවන්. දාන්න. මේකෙන් කරන්නේ මේ ඩ්‍රෙසින් එක පොඩි පැන් රහක් ගන්න. ඉතින් පැන් රහ ගන්න සීනි වලට වඩා හොඳයි මේ පැණි වගේ දේවල් පාවිච්චි කරන එක. ඉතින් ඒ වගේ ප්‍රමාණයක් පාවිච්චි කරලා මේක ඩ්‍රෙසින් එක හදා ගන්න පුළුවන්. ඒක තමයි අද මම මේක පාවිච්චි කරන්නේ. ඉතින් මේ සියල්ල දාලා මේ වගේ මේක හොඳට මේ විදිහට මික්ස් කරගන්න. මේක ගොඩක් වතුර වෙන්නත් බෑ, ඝන වෙන්නත් බෑ. මේ ඩ්‍රෙසින් එකට මේකේ පොඩි පැන් රහක් තියෙනවා නේ. ඉතින් ඒක තමයි මේ අපේ කොස්ලෝ එකේ ඩ්‍රෙසින් එක. ඉතින් ඔයාලට මස්ටර්ඩ් ඇට තියෙන එක දාන්න පුළුවන්. නමුත් මේක මේ මම ඩිජන් මස්ටර්ඩ් එක ගත්ත නිසා ඒකේ එළිය පේන්නේ නැහැ. කොහොමවත් ඒ අබ්බ ගතිය බලන්න පහ. හොඳයි මම තව ඩිජන් මස්ටර්ඩ් තව පොඩ්ඩක් මේකට එකතු කරනවා. මේක මෙච්චර ඩ්‍රෙසින් එක. දැන් මේක මෙන්න මේ විදිහට යාන්තම් බැක්කෙම ගන්නට ගත්තා නම් හොඳයි. ඉතින් මම දැන් ඩ්‍රෙසින් එක මේ සලාඩ් එකට මේ විදිහට දානවා. ඉතින් මම අන්තිමේදී මම ගම්මිරිස් පොඩ්ඩක් මේ විදිහට එකතු කරනවා. ඒ ඇති හොඳටම ඊට පස්සේ මේක මේ විදිහට කලවම් කරගන්න. ඒක හොඳට කලවම් කරන්න. ඉතින් හරි සුවඳකුත් තියෙනවා. මේක ඉතින් ගොඩක් වෙලාවට මේ රස්නේ දවසකට නම් මේක හරි හොඳ සලාඩ් එකක්. ඉතින් ඔයාලට පේන්නේ නැති මම මේ සලාඩ් එක හොඳට හදාගත්තා. තෙතමනේ ගතිය හොඳට තියෙනවා. ක්‍රිස්පි ගතියක් තියෙනවා. නමුත් මම තව පොඩ්ඩක් ලුණු ස්වල්පයකුයි මී පැණි පොඩ්ඩකුයි මම එකතු කරගත්තා. තව පොඩ්ඩක් පැන් රහ ගතිය වුණ නිසා. නමුත් පැන් රහ වලට අකමැති නම් මේ නොදා ඉන්න පුළුවන්. හැබැයි මේ කොස්ලෝ මේ සලාඩ් එක අනිවාර්යෙන්ම පැන් රහ ගතිය තියෙනවා. ඒක නිසා ඔයාලට මී පැණි නැත්තම් සීනි ස්වල්පයක් එකතු කරන්න පුළුවන්. ඉතින් මම මේක ඔයගලන්ට ප්ලේට් එක දාලා පෙන්නන්න. ඉතින් මේ තමයි මම හදාගත්ත කොස්ලෝ සලාඩ් එක. හරිම ලේසි, හරිම රසකුත් තියෙනවා. ඉතින් මේ ඔයාලට මේක හදලා ඕනනම් ෆ්‍රිජ් එකේ තියාගන්න පුළුවන්. හැබැයි සර්ව් කරන්න කලින් ඔයගොල්ලෝ මේක පැයක් විතර ෆ්‍රිජ් එකේ තියලා කූල් කරලා දුන්නොත් මේක තවත් වඩාත් හොඳයි කියලා මම හිතනවා. ඉතින් මේකත් ඔයගලන්ට හරිම ලේසියෙන් ඔයගොල්ලෝ මේ සලාඩ් මේ ගොඩක් අය කැමති මේ දවස්වල සලාඩ් කන්න. ඉතින් මේ වගේ අය කෙනෙකුට මෙන්න මේ කොස්ලෝ සලාඩ් එකත් ඉතාමත් වටිනා දෙයක් වෙයි ඔයාලට. ඔන්න ඔයගොල්ලෝ බලාගත්තාද කොහොමද මේ කොස්ලෝ සලාඩ් එක හදන්නේ කියලා? ඔයගොල්ලෝත් හදන්න. හදලා ඔයගොල්ලන්ගේ මේ අමුත්තන්ට මේකෙන් සංග්‍රහ කරන්න. ඉතින් මම හිතනවා අදත් මේ වැඩසටහනින් මොන හරි දෙයක් ඔයගොල්ලන්ට අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි අලුත් වීඩියෝ එකක් හමුනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.